මගේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම පෙන්වන්න යන්නේ කොහොමද Canva එක use කරලා ඔයාලගේ image එකක් shape එකක් ඇතුළට crop කරගන්න කියලා. Yeah, I'm about to fade away, 'cause every time I wake up I feel like it's Monday, something's going wrong. ඔයාලා ළඟ තියෙන ඕනෙම web browser එකකින් Google එකට ඇවිල්ලා Canva කියලා type කරලා search කරන්න. ඊළඟට මෙන්න මෙතන එයාලගේ site එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා site එක ඇතුළට යන්න. මම කලින් කරපු වීඩියෝ එකේදී Canva Pro එක buy කරන විදිහ ඔයාලට පෙන්නුවා දරාස් එකෙන්. ඔයාලා ඒක දන්නේ නැත්නම් මෙන්න මෙතන දකුණු අත පැත්තේ උඩින් තියෙන card එක click කරලා ඔයාලට ඒක ගිහින් බලන්න පුළුවන්. Canva එකේ home page එකේ interface එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මම අද example එකක් විදිහට YouTube thumbnail එකක template එකක් අරගෙන ඒක edit කරලා එතෙන්ට ෆොටෝ එකක් shape එකකට දාලා පෙන්නන්නම් කොහොමද කරන්න කියලා. මෙතන උඩ තියෙන create a design කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට ගොඩක් templates වර්ග බලා ගන්න පුළුවන්. මම එතනින් YouTube thumbnail කියන එක search කරනවා. ඔයාලට ඕනෙම දෙයක් මෙතනින් තෝරලා select කරලා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලගේ ඕනෙම ෆොටෝ එකක් මේ පහළ තියෙන edit photo කියන එකට ගිහිල්ලා drag and drop කරලා ඔයාලට එතනින් edit කරගන්නත් පුළුවන්. අපි YouTube thumbnail හරහා ආපු නිසා template කියන tab එක යටතේ ඔක්කොම පෙන්වන්නේ YouTube එකට අදාළ YouTube thumbnail. ඔයාලට කැමති එකක් මෙතනින් select කරගන්න පුළුවන්. මම දැනට example එකක් විදිහට මේක select කරගෙන ඔයාලට පෙන්වන්නම්. මේ template එකත් එක්ක එන preset කරපු designs ඔයාලට එපා නම් click කරලා delete කියන බටන් එක දුන්නාට පස්සේ ඔයාලට ඕනේ design එක වෙන වෙනම delete කරන්න පුළුවන්. වම් අත පැත්තේ උඩ ඉඳලා දෙවෙනියට තියෙන elements කියන tab එකට ඇවිල්ලා පහළට යද්දී ඔයාලට බලා ගන්න පුළුවන් frames කියලා selection එකක්. අන්න ඒ frames කියන ඒවා තමයි ඔයාලට use කරන්න පුළුවන් ඔයාලට අදාළ picture එක ඒ frame එක ඇතුළට දාගන්න. මෙතන frames ගොඩක් තියෙනවා. ඔයාලට ඕනේ frame එකක් මෙතනින් select කරගන්න පුළුවන්. select කරගෙන ඔයාලට අදාළ picture එක drag and drop කරා නම් ඒ frame එක උඩට එයා auto detect කරගෙන auto selection එකකින් එයාලගේ විදිහට frame එක ඇතුළට photo එක දාගන්නවා. අපි සාමාන්‍යයෙන් කියන්නේ shape එකක් ඇතුළට photo එකක් insert කරනවා කියලා. හැබැයි Canva එකේදී නම් element යටතේ තියෙන shape කියන category එකේ shapes ඇතුළට photo insert කරන්න බෑ. ඒක තමයි මම ඔයාලට කලින් පෙන්නපු frame කියන category එක යටතේ තියෙන සියලුම frame වලට photo insert කරන්න කියලා කිව්වේ. මොකද ඔයාලට ඕන වෙන සියලුම shape වර්ග මේ frame කියන category එකේ තියෙන නිසා. මේ frame එකක් උඩ එකපාරක් click කරාම ඒක template එකට add වෙනවා. එතනදී duplicate කරන්න, resize කරගන්න වගේ දේවල් කරන්න පුළුවන් ඔයාලට. මම example එකක් විදිහට මෙතන photo කියන tab එකෙන් photo එකක් අරගෙන shape එක ඇතුළට insert කරලා පෙන්නන්නම්. ඔයා සිලෙක්ට් කරගත්ත ෆොටෝ එක ඩ්‍රැග් කරගෙන එන්න. ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් මෙයාලගේ ටෙම්ප්ලේට් එකටත් එයාලා ෆුල් ගන්නවා ෆොටෝ එක. එහෙම නෙමෙයි. ඔයාලා මේක ඇදගෙන ඇවිල්ලා ෂේප් එක මැදින් හරියටම අතාරින්න. ෆොටෝ එක ගෙනාවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒක ගානට ප්‍රීසෙට් වෙන පොඩි ප්‍රිවිව් එකක් එයාලා දෙනවා. ඒ විදිහට එයාලා ඔටෝ ඒක ඩිටෙක්ට් කරගෙන අදාළ ෂේප් එකේ හැඩයට ගන්නවා. අපිට මුකුත් ආයේ ඇඩ්ජස්ට් කරන්න ඕනේ නැහැ. හරිම ලේසි ස්ටෙප් එකක්. මේක ඊට පස්සේ ඔයාලට ඕනේ ගානට රීසයිස් කරගන්න වගේ ඇඩ්ජස්ට්මන්ට් කරගන්න පුළුවන්. වම් පැත්තේ උඩ ඉඳලා තුන්වෙනියට තියෙන අප්ලෝඩ් කියන ටැබ් එකට ගියාට පස්සේ ඔයාලගේ ඕන් ඉමේජ් එකක් මේ Canva එකට අප්ලෝඩ් කරලා එතනින් ඔයාලට drag and drop කරලා shape එක ඇතුළට දාගන්නත් පුළුවන්. මම දැන් ඔයාලට idea එකක් ගන්නත් එක්ක මෙතන තියෙන shapes වලට අදාළ frame කීපයකට මෙතන තියෙන sample photo ටිකක් දාගෙන පෙන්නන්නම් කොහොමද යාලා auto detect කරලා අදාළ photo එක ඒ shape එකට ගානට set කරගන්න කියලා. frame එකක් ඇතුළට වෙන ෆොටෝ එකක් දාගන්න ඕන නම් ඔයාලට ෆොටෝ කියන තැනින් drag and drop කරලා ෆොටෝ එක දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් frame එක උඩ එකපාරක් ක්ලික් කරලා delete button එක ඔබන්න අදාළ ෆොටෝ එක delete වෙනවා. frame එකම delete කරගන්න ඕන නම් ෆොටෝ එක delete කරාට පස්සේ frame එක උඩින් ආයි පාරක් ක්ලික් කරලා delete කරන්න. එතකොට frame එකම delete වෙලා යනවා. මම තව template එකක් අරගෙන sample ෆොටෝ කීපයක් shape වලට අදාළ frame වලට දාගෙන පෙන්නන්නම්. ඉතින් මම අද ඔයාලට කියලා දුන්නේ Canva එක use කරලා කරන්න පුළුවන් ගොඩක් පොඩි trick එකක්. හැබැයි මේක ඔයාලට valuable. මම නොදන්න දෙයක් හොයලා ඉගෙන ගන්නවා නම් ඒ දේ ඔයාලත් එක්ක මේ channel එක හරහා share කරගන්නවා. ඉතින් මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාවට ගෙන්න ගන්න පුළුවන්.